සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා ඔටෝමොබයිල් ලර්නර් channel එකට පිළිගන්නවා. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ මොකද්ද මේ 4 stroke engine එකක් කියන්නේ. නැත්තම් සිව්පහර engine එකක් කියන්නේ මොකද්ද කියන එක ගැන. 4 stroke engine එකක් ගැන අපිට අවස්ථා හතරක් ඉගෙන ගන්න පුළුවන්. ඒවා තමයි intake, compression, power සහ exhaust. ඒවා සිංහලෙන් කියනවන චූසක, තෙරපුම්, බල සහ පිටාර කියලා අපිට මේ හඳුන්වන්න පුළුවන්. දැන් අපිට මේ රූපරාමයෙන් පෙන්වලා තින්නේ මේ වෑල් කොහොමද පිහිටන්නේ, එතකොට පිස්ටන් එක කොහොමද පිහිටන්නේ, පිස්ටන් එක මොන පැත්තටද ගමන් කරන්නේ කියන අවස්ථා ටික මේ පින්තූරෙන් පැහැදිලිව අපිට පෙන්වලා දීලා තියෙනවා. මේ ස්ට්‍රෝක් හතර ගැන අපි ඉගෙන ගන්න යන්නේ පෙට්‍රල් එන්ජින් එකක් උදාහරණයට අරගෙන තමයි. නැත්නම් අපිට ඩීසල් එන්ජින් එකක් ගත්තත් ඒකෙත් 4 ස්ට්‍රෝක් ගැන ඉගෙන ගන්න පුළුවන්. අපි මේ වීඩියෝ එකේදී යන්නේ පෙට්‍රල් එන්ජින් එකක් ආධාරයෙන්. මේ ස්ට්‍රෝක් හතරෙන් පළවෙනි ස්ට්‍රෝක් එක වෙන්නේ ඉන්ටේක් ස්ට්‍රෝක් එක. ඉන්ටේක් ස්ට්‍රෝක් එක තමයි මේ පින්තූර රාමයෙන් පෙන්වලා තින්නේ. ඒ වගේම බලන්න මේකේ ඉන්ලට් වෑල් එක. ඉන්ලට් වෑල් එක ඇරිලා තිනවා. ඒත් එක්කම අපිට පේනවා මේකේ පෙට්‍රල් ඉන්ජෙක්ටරෙන් පෙට්‍රල් විදිනවා පෙන්වනවා. ඒත් එක්කම ඉන්ලට් මැනිෆෝල්ඩ් එක. ඉන්ලට් මැනිෆෝල්ඩ් එක තමයි මේ පෙන්වලා තින්නේ. ඒකෙන් අපිට පේනවා වායු ධාරා එන්ජින් එක තුළට ඇදලා ගන්න අවස්ථාවක් පෙන්වලා දෙනවා. ඒත් එක්කම මේකේ පිස්ටන් එක පල්ලෙහාට මූව් වෙනවා. ඒක තමයි ඉන්ටෙක් ස්ට්‍රෝක් එකේදී වෙන කාර්යභාරය වෙන්නේ. දෙවෙනි ස්ට්‍රෝක් එක විදිහට අපි දකින්නේ කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් එක. කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් එකේදී බලන්න එක්සෝස් වෑල් එකයි ඉන්ලට් වෑල් එකයි දෙකම වහගෙන ඉන්නවා. ඉන්ලට් මැනිෆෝල්ඩ් එකයි එක්සෝස් මැනිෆෝල්ඩ් එකයි. ඒත් එක්කම බලන්න පිස්ටන් එක යට ඉඳලා උඩට මූව් වෙන අවස්ථාවක් තමයි මේක පෙන්වලා තින්නේ. ඒකෙදි ඇතුලේ එකතු වෙච්ච පෙට්‍රලුයි එයා මික්ස්චර් එක 14.7කට එකක් වන අනුපාතයකට මේක කම්ප්‍රෙස් කරනවා. තුන්වෙනි ස්ට්‍රෝක් එක තමයි පවර් ස්ට්‍රෝක් එක. පවර් ස්ට්‍රෝක් එකේදී වෙන්නේ අර කම්ප්‍රෙස් කරපු එයා ෆියුල් මික්ස්චර් එක දැන් මෙතන තියෙනවා ස්පාර්ක් ප්ලග් එක. ස්පාර්ක් ප්ලග් එකෙන් මේක ස්පාර්ක් එකක් එවලා ඒක ඇතුලේ එකතු වෙච්ච එයා ෆියුල් මික්ස්චර් එක පත්තු කරනවා. ඒ කියන්නේ ඉග්නයිට් කරනවා. ඉග්නයිට් කරාට පස්සේ ඒක ඇතුලේ ඉන්න තෙරපුම් බලයට පිස්ටන් එක පල්ලෙහාට මූව් වෙන අවස්ථාවක් තමයි මේකේ පෙන්වලා තියෙන්නේ. මේ අවස්ථාවේදීත් බලන්න වෑල් දෙකම වැහිලා තියෙන්නේ. හතරවෙනි ස්ට්‍රෝක් එක විදිහට අපි දකින්නේ එක්සෝස් ස්ට්‍රෝක් එක. එක්සෝස් ස්ට්‍රෝක් එකේදී වෙන්නේ පවර් ස්ට්‍රෝක් එකේදී එයා ෆියුල් මික්ස්චර් එක ගිනි අරගෙන ඒකෙන් ඇතිවෙන එක්සෝස් ගෑස් එක පිටට යවන එක තමයි මේකෙදි වෙන්නේ. මේක බලන්න ඉන්ලට් වෑල් එක වැහිලා තිනවා, එක්සෝස් වෑල් එක ඇරිලා තිනවා. පිස්ටන් එකත් එක්කම උඩ අතට මූව් වෙනවා. පිස්ටන් එක මේ අවස්ථාවේදී කරන්නේ උඩ අතට මූව් වෙන ගමන් ඇතුලේ එකතු වෙලා තියෙන එක්සෝස් ගෑස් එක එක්සෝස් මැනිෆෝල්ඩ් එක හරහා එළියට යවන එක. හොඳයි එහෙනම් අපි දැන් ඉගෙන ගත්තා මේ ස්ට්‍රෝක් හතරේදී කොහොමද පිස්ටන් එක පිහිටන්නේ, ඒ වගේම වෑල්ස් පිහිටන්නේ, මොන අතරද පිස්ටන් එක මූව් වෙන්නේ කියන එක. ඔටෝමොබයිල් පිළිබඳ මේ වගේ වටිනා වීඩියෝස් අපි ඉදිරියටත් කරන්න බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුතියි ඔයගොල්ලන්ට ඔටෝමොබයිල් ලර්නර් පේජ් එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම. ඒත් එක්කම පල්ලෙහා subscribe button එක ක්ලික් කරලා ඊළඟට එන වීඩියෝස් ගැන දැනගන්න. ඒත් එක්කම thumbs up කරන්න අමතක කරන්න එපා.